ඉතින් කොහොමද ඔයාලට අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලා සතුටින් පරිස්සමෙන් නැති කියලා. ඔන්න මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ බන්දේසි මෝස්තරයක් කොහොමද ලේසියෙන් ඇඳගන්නේ කියලා. ඉතින් මේකට අපි ඒකකේ තමයි පාවිච්චි කරලා පිටපත් කරන්නේ සුපුරුදු විදිහටම මෝස්තර අඳිනවා වගේ. ඉතින් මම බන්දේසි මෝස්තර ගොඩක් කරලා නැහැ. එකක් වගේ තමයි මට මතක. ඒකත් දියසයන් වලින් තමයි ඔයාලට පාට කරන්න කියලා දුන්නේ. ඉතින් මම අද අඳින්නේ පැස්ටල් වලින් කරන්න පුළුවන් විදිහේ මෝස්තරයක්. හැබැයි ඔයාලට මේක බලාගෙන හිටියාම අවබෝධ කරගන්න පුළුවන් දියසයන් වලින් උනත් කොහොමද මේක පාට කරන්නේ අඳින්නේ කොහොමද කියන එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මුලින්ම කොලේ සමානව බෙදා ගන්න. මුලින්ම මේ වගේ කොලේ නවලා ඊට පස්සේ උඩිනුයි යටිනුයි ලකුණු කරගෙන අපිට පුළුවන් අඩි රූල පාවිච්චි කරලා මේක යා කරගන්න. ඊට පස්සේ අනිත් පැත්තටත් ඒ විදිහටම නවා ගන්න ඕනේ. හරි. ඔන්න ඒ විදිහට නවලා දෙපැත්තෙන් විතරක් පොඩ්ඩක් මේ වගේ නවා ගමු. ඊට පස්සේ පැන්සලෙන් ලකුණු කරලම තමයි අනිවාර්යෙන්ම අඩි රූල තියලා ඇඳ ගන්න ඕනේ. මොකද හැමතිස්සෙම පැන්සලෙන් ලකුණු කරගන්න කියලා කියන්නේ එහෙම නැත්තම් නැවුම් පාර අපිට හිතා ගන්න බෑනේ කොයි විදිහටද තියෙන්නේ කියලා. මේක දිගහැරියට පස්සේ අපිට හොයාගන්න බෑ. ඒ නිසා තමයි එහෙම අඳින්න කියන්නේ. ඉතින් දැන් අපිට මේ කොටස් හතරෙන් එකකට ඒකකයක් හදාගත්තාම අපිට මේ හතරම පිටපත් කරන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් කුෂන් කවරයක් සමචතුරස්‍රාකාර හැඩයක ඇඳලා පිටපත් කරනවා වගේ පිටපත් කරන්න බෑ. මොකද මේක බන්දේසි මෝස්තරේ එක පැත්තකට දිග අතට නෙන්නේ කියන්නේ උස පැත්තට අඩුයි දිග පැත්තට වැඩි. ඒ නිසා තමයි එහෙම වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒ වගේ මෝස්තරයක් ලේසියෙන් ඇඳගන්නේ කියලා. ඔන්න මම දැන් අමතර කඩදාසියක් අරගත්තා. මේක half sheet භාග කොළ තියෙන සෙට් එකකින් තමයි මම කොලයක් ගත්තේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට කොලේ සමානව නවා ගන්න පුළුවන් මේ වගේ half sheet කොලයක් ගත්තා. ඉතින් මම මෙතෙන්දි නවන්නේ අපි දැන් අඳින්න තෝරගත්ත කොලේට වැඩිය පොඩ්ඩක් අඩුවෙන්. ඉතින් මේක ඔයාලට මැනලා වුණත් හදාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. මේ විදිහට නවා ගත්තට පස්සේ අපිට පුළුවන් වැඩිපුර කොටස් ටික කපලා ඉවත් කරගන්න. මම මේ විදිහට ටිකක් ඕවල් හැඩයකට තමයි මේ බන්දේසි මෝස්තරය අඳින්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ හැඩේ අනිවාර්යෙන්ම මතකේ තියාගෙන තමයි අපි ඒකකේ හදාගන්න ඕනේ. ඔන්න දැන් මම ඒකකයේ හදන කොටස හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති මං අඳින කොලේට වැඩිය චුට්ටක් ඒක පොඩිවට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ඒකක හදනකොට කොටස් දෙකකටම හදාගෙන පිටපත් කරන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණ භාගයක් හදලා අනිත් පැත්තට පිටපත් කරන්නත් පුළුවන්. හැබැයි ඒකට ටිකක් වෙලා යන නිසා මම ඔයාලට මෙන්න මේ වගේ හතරෙන් එක කොටසකට තමයි අඳින්න කියලා දෙන්නේ. අද මම මෙන්න මේ මෝස්තරේ තමයි අඳින්න හිතාගෙන හිටියේ. ඉතින් අපි බලමු සමහර වෙලාවට මේක චුට්ටක් වෙනස් වෙන්නත් පුළුවන්. හරි. ඔන්න දැන් මම මෝස්තරේ අඳිනවා. ඔයාලා බලාගෙන ඉන්න මම කොහොමද අඳින්නේ කියලා. සාමාන්‍යයෙන් බන්දේසි වල අල්ලන කෑල්ලක් තියෙනවා. එහෙම නැති වෙන්නත් පුළුවන්. ඉතින් මම අද අඳින්නේ අල්ලන කෑල්ලක් තියෙන ඒ කියන්නේ අපිට අතෙන් අල්ලගෙන යන පොඩි හැන්ඩල් එකක් වගේ තියෙනවනේ. ඒ වගේ බන්දේසියක් තමයි අඳින්න හදන්නේ. මෙන්න මේ විදිහට මම මුලින්ම තව ඒ බන්දේසියේ හැන්ඩල් එක අල්ලන්න කොටසක් අයින් කරනවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් පොඩි කොටසක් අයින් කරනවා. අපිට මෝස්තරේ පිටපත් කරගන්න එතකොට ගොඩක් ලේසි. මම ඒකට අඩි රූලේ තියෙන කොටසක්ම තමයි පාවිච්චි කරන්නේ. මේක මම අඳින්න ලේසි වෙන්න මම අනිත් පැත්ත හරව ගන්නවා. මොකද මම ඒකකේ හදන්න ස්කෙච් කරගත්තේ අනිත් පැත්තට. ඒ නිසා මේ පැත්ත හරව ගන්නවා. හැබැයි හැමතිස්සෙම මේ අපි අඳින පැත්තේ නෙමෙයි අනිත් පැත්ත මැද කොටසට තමයි එකතු වෙන්න විදිහට තමයි අඳින්න ඕනේ. හරි. මේ විදිහට මම අර කලින් කිව්ව විදිහට ඕවල් හැඩේ මේ වගේ ලකුණු කර ගන්නවා. ඊට පස්සේ අවශ්‍ය කොටස් අඩි රූල පාවිච්චි කරලා උනත් ඇඳ ගන්න පුළුවන්. ඉතින් කව කටුව පාවිච්චි කරලත් මේ ඕවල් හැඩේ ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඊට වැඩිය ලේසි. ඉතින් අපි දැන් ඉරි දෙකක් ඇඳලා තියෙන නිසා ඕවල් හැඩේ ඇඳ ගන්න. එතකොට මේක කොටස් සම්පූර්ණ වෙනකොට කොයි විදිහටද එන්නේ කියලා පොඩ්ඩක් අවබෝධයෙන් ඉන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් සමහර විට සමචතුරස්‍රයක් වුණත් එන්න පුළුවන්.
ඔන්න ඉතින් ඔයාලට පුළුවන් පැන්සලෙන් ඉරි කිහිපයක් ඇඳලා මේක හරියට හදාගන්න. ඊට පස්සේ එකවරම පෑනකින් ඇඳගත්තාම ඔයාලට ගොඩක් ලේසියි. ඉතින් මම මේ විදිහට ඉක්මනින් මෝස්තර එකකය ඇඳලා ඉවර කරගන්න තමයි හදන්නේ. ඔන්න ඉතින් මේ මැද කොටස ඇඳලා ඉවරුණාට පස්සේ අපිට තියෙන්නේ අල්ලන කෑල්ල. එහෙම නැත්නම් හැන්ඩල් එක අපිට ඇඳ ගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේකට මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි අඳින්න හිතුවේ. ඉතින් ඔයාලටත් බලාගෙන හිටියාම මේක ගොඩක් ලේසියි ඇඳ ගන්න. මම මේකේ ඇඟිලි වලට වැටෙන්න මෙන්න මේ වගේ කෑලි දෙකක් අඳිනවා. මොකද අනිත් පැත්තට ඇඳාම හතරක් එන නිසා. එතකොට ඇඟිලි හතරම දාන්න පුළුවන් විදිහට කොටස් හතරක් එනවා. මේකත් ඇඳගත්තට පස්සේ අපිට තව පුංචි වැඩක් කරන්න තියෙනවා. ඔයාලා දන්නවා ඇති කාබන් කොලෙන් අපි අනිත් පැත්තට පිටපත් කරගන්න විදිහ. ඉතින් ඒ විදිහට අපිට කාබන් කොලෙන් පිටපත් කරගත්තට පස්සේ මේක කොටස් දෙකක් ඇඳෙනවා. ඊට පස්සේ තමයි අපි පිටපත් කරගන්න ඕනේ. අපි බලමුකෝ මේක ඇඳගෙන ඉවර වෙලා කොහොමද පිටපත් කරගන්නේ කියලා. ඔන්න ඉතින් මෝස්තරේ හරි. අපි දැන් මේක මෙන්න මේ කාබන් කොලේ ඇඳෙන පැත්ත උඩට අරගෙන මේ කොලේ උඩින් තියලා ටිකක් තදට ඇඳගමු. දැන් මේකට ඔයාලට පුළුවන් පැහැදිලිව පේන විදිහට ජෙල් පෑනක් හරි නිකන් සාමාන්‍ය පෑනක් හරි පාවිච්චි කරලා අපසරයක් ඇඳගන්න. එකවරම අඳින්න පුළුවන් නම් ඔයාලට මෝස්තරේ අඳින ගමන්ම මේ විදිහට කාබන් කොලේ උඩ තියලා අඳින්නත් පුළුවන්. එතකොට ගොඩක්ම ලේසි. මං ඉතින් පොඩි අයටත් තේරෙන්න ඕන නිසා තමයි මේ විදිහට කියලා දෙන්නේ. එහෙම නැත්නම් එකවරම ඇඳගන්න එක ගොඩක් ලේසි. දැන් ඔන්න අනිත් පැත්තෙත් කාබන් වැදිලා මෝස්තරේ පිටපත් වෙලා තියෙනවා. ඉතින් අපිට මේක දැන් තියෙන්නේ පිටපත් කරගන්න අපේ චිත්‍ර අඳින කඩදාසිය. ඉතින් අපි ඉක්මනට පිටපත් කරගෙන බලමු කොහොමද මෝස්තරේ ඇඳෙන්නේ කියලා. ඉතින් මේකේ දැන් පැති දෙකකින්ම අපි අඳින්න ඕනේ. ඔයාලා මුලින්ම ජෙල් පෑනෙන් ඇඳගත්ත පැත්තේ තමයි පාට කෑල්ලෙන් පාට කරගන්න ඕනේ. මම මෙතෙන්දි දුමුරු පාට කෑල්ලක් තමයි අරගත්තේ ලා දුමුරු පාට. මේක ඔයාලට ගොඩක් තද පාටක් වගේ පේනුණාට මගේ පාට පෙට්ටියේ පාට එහෙම ලොකුවට ගෑවෙන්නේ නැහැ කොලේ. ඒ නිසා මේ විදිහට පාට කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඔන්න දැන් මම මේක පිටපත් කරගන්න තමයි හදන්නේ. හරි. ඊට පස්සේ දැන් අපිට මේ විදිහට පිටපත් කරන්න බැහැ. මොකද අනිත් පැත්තට නෙන්නේ. ඒ නිසා අපි මේක දැන් අපි දෙපැත්තේ මැදගත්තෙත් ඒ නිසානේ. ඉතින් ඒක ඉතුරු කොටස මේ පැත්තට තමයි අඳින්න පුළුවන්. ඔන්න දැන් හරි. ඊට පස්සේ අපි අනිත් පැත්ත අඳින්න කලින්
මෙන්න මේ පැත්තත් පාට කරගන්න ඕන. හරි. ඔන්න දැන් අපි කොලේ දෙපැත්තම පාට කරලා තියෙන්නේ දැන්. මේක ඔයාලට බලාගෙන ඉඳිද්දි පැහැදිලි නැති වුණත් ඔයාලා අනිවාර්යෙන්ම එකපාරක් ඇඳලා බැලුවට පස්සේ මේක හරිම ලේසි කියලා ඔයාලට තේරෙයි. ඔන්න දැන් මම මේක පිටපත් කරගන්න ඉවර කරගන්න තමයි හදන්නේ. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති කොයි විදිහටද මේ ඒකකයේ පිටපත් කරාම බන්දේසි මෝස්තරේ ඇඳුනේ කියලා. දැන් ඉතින් අපිට තියෙන මේකේ වැඩිපුර ඉරි ටික මකලා අයින් කරලා ලස්සනට පාට කරගන්න. ඉතින් මම මෙතෙන්ට දුඹුරු පාට කෑල්ලක් යොදාගත්තේ. මම මේක පිත්තල බන්දේසියක් විදිහට තමයි පාට කරන්න හිතාගෙන ඉන්නේ. ඒ නිසා තමයි දුඹුරු පාට කෑල්ලක් තෝරගත්තේ. ඉතින් මං හිතනවා ඔයාලට අදත් මගේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් YouTube channel එක subscribe කරලා තියාගන්න. දිගටම YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ආයෙමත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. පරිස්සමින් සතුටින් ඉන්න.